අයිබෝවන් අද මම හැදුවේ ස්පැගති එකක්. මේක ඉක්මනින්ම හදා ගන්න පුළුවන් රෙසිපි එකක්. මම හැදුවේ මේක රයිස් කුකර් එකේ. රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා ඒක උතුරනකොට ලුණු ටිකක් දාලා මෙන්න මේ විදියට ස්පැගති ටික එකතු කර ගන්නවා. මේක විනාඩි 5ක් 10ක් අතර කාලයක් හොඳට තම්බ ගන්න ඕනේ. මේ ටික මේ විදියට එකතු කරලා මේක වහලා තම්බෙන්න තියෙනවා. දැන් මේක හොඳට තැම්බිලා මම මේ ටික දැන් භාජනයකට අයින් කර ගන්නවා. ඊළඟට මම රයිස් කුකර් එකටම තෙල් ටිකක් එකතු කරලා තෙල් ටික රත් වෙනකොට මුලින්ම එකතු කරන්නේ තක්කාලි. ඊළඟට බීලුණු. කැරට් බෝංචි ටිකකුත් එකතු කරනවා. ඔයාලා කැමති නම් මේකට ඕනෑම මස් වර්ගයක්, මාළු, බිත්තර කැමති දෙයක් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ එකතු කරන්නේ ලුණු. මේ එකතු කරන්නේ මිරිස් කුඩු. මේ ගම්මිරිස්. දැන් මේ ටික හොඳට කලවම් කරගෙන මේ තෙල් වලින් තැම්බෙන්න වහලා තියා ගන්නවා. අපිට ගෙදර ගොඩාක් වැඩ වෙලාවට මේ වගේ දෙයක් ඉක්මනින්ම හදලා ආහාරයට ගන්න පුළුවන්. දැන් මම මේකට සීනි තේ හැඳි දෙකකුත් එකතු කරනවා. ඊළඟට තම්බගත් ස්පැගති ටික එකතු කරලා සෝයා සෝස් මේස හැඳකුත් එකතු කරලා මේ විදිහට කලවම් කර ගන්නවා. මම මේක හරිම ඉක්මනින් හැදුවේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.